වන්දනා කරන්න. ඉතින් දල්දා මාලිගාව විතරක් නෙවෙයි තව ප්ලේසස් ගොඩකට යනවා. දැන් අපි ඉන්නේ අවිස්සාවෙල්ල. ඉතින් එහෙනම් අපි ගිහිල්ලා බලමු. ඔන්න අපි කිව්වා වගේ අලුත්නුවර දේවාලයට දැන් ඇවිල්ලා ඉන්නේ. ඉතින් දැන් අපි අලුත්නුවර දේවාලය ඇතුලේ ඉන්නේ. තව යන්න තියෙනවා ඇතුළට. එහෙනම් අපි ගිහිල්ලා බලමු. පූජා කරන්න මල් වට්ටියකුයි පහනකුයිත් ගත්තා. එහෙනම් අපි අතට ගිහිල්ලා පූජා කරමු. ඉතින් අපි දැන් අලුත්නුවර දේවාලෙත් වන්දනාමාන කරගෙන දැන් යන්න හදන්නේ අපේ ඊළඟ ප්ලේස් එකට. ඔන්න පළතුරු පූජාවත් හම්බුණා. අපි ඉතුරු ගිහිල්ලා බලමු. ඒකට රස වින්දනය කරන ගමන් අපි ඉස්සරහට යමු. ඔන්න අපි දැන් මහනුවර ඉන්නේ. මහනුවර ලංකා විදුලි මණ්ඩලයේ නිවන් නිකේතනයක තමයි අද අපි ඉන්නේ. ඉතින් දැන් මේ පිටිපස්සෙන් පේන ඔයාලට අපි ඉන්න තැන. ඉතින් මේ ප්ලේස් එකට මහනුවර මුළු ටවුන් එකම පේනවා. ඒ වගේම බහිරව කන්ද විහාරය තියෙන්නේ මේ මෙතනින් එහා පැත්තේ. අපි බහිරව කන්දට විහාරයටත් යන බලාපොරොත්තුෙන් ඉන්නවා. ඉතින් වොෂ් එකක් දාලා කාලා බීලා එහෙම අපි එහෙනම් කන්ද විහාරයට ගිහින් හම්බෙමු. තියෙන්නේ අපි ඔන්න කිව්වාගේම ආව බහිරව කන්ද විහාරයට. ලස්සන ලොකු පිළිමයක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. කැන්ඩි වලට ආවොත් අමතක කරන්න එපා බහිරව කන්දට එන්න. ඇත්තටම ගොඩක් ලස්සන ප්ලේස් එකක්. කැන්ඩි වල උස කන්දක් පුදුරු තියෙන්නේ. මෙතනට මුළු සිටි එකේම view එක හොඳට පේනවා. ඔයාලත් ආවොත් බලා ගන්න පුළුවන් වෙයි මේ තියෙන සුන්දරත්වය කොහොමද කියලා. Hello, good morning friends. Ada අපි නිවල් ට්‍රිප් එකේ දෙවෙනි දවසේ තාම නම් අනිත් කට්ටිය නිදි ශිමල් කහිමත් රූම්ස් වල නිදි මම පොඩ උදේම නැගිට්ටා නුවර ටවුන් එකේ හොඳ view එකක් තියෙනවා මෙතනට. එහෙනම් මම ඒකේ පොඩි වීඩියෝ ටිකක් කැප්චර් කරගන්න ඕනේ. මම උදේ පාන්දරම නැගිට්ටා. ඔයගොල්ලෝ දකින්න නැති වීඩියෝස් වලින් අපි ඊයේ ට්‍රැවල් කරපු තැන් ඒ වගේ තැන් ටික අපි අදත් ඒ වගේ ලස්සන ප්ලේසස් ගොඩකට යන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. දලදා මාලිගාව, අම්බුලුවාව ඒ වගේ තැන් ටිකකට යන්න හිතාගෙන ඉන්නවා.
ඒ වගේම මෙතන ලස්සන වීඩියෝස් ටිකක් අද දවසේ බලා ගන්න ඔයගලන්ට පුළුවන්. හරි අපි බලමු එන වීඩියෝස් ටික කොහොමද කියලා. මාලිගාවට ගිහින් වන්දනාමාන කරගෙන අම්බුලාවට ආවා. කැන්ඩි වල ඉඳන් මෙතනට එන්න කිලෝමීටර් 25ක් වගේ තියෙනවා. මෙතනට එන පාර ගැන කතා කළොත් ගම්පොළ ඉඳන් අම්බුලාව කන්ද පටන් ගන්න තැන වෙනකම් පාර හොඳට තියෙනවා. කාපට් කරලා එතන ඉඳන් කොන්ක්‍රීට් කරාට පොඩි පොඩි වලවල් ටිකක් තියෙනවා. නමුත් ග්‍රවුන්ඩ් ස්පේස් එක අඩු වාහනයකුණත් මෙතනට එන්න පුළුවන්. අපි ආවෙත් ග්‍රවුන්ඩ් ස්පේස් එක ගොඩක් අඩු කාර් එක කිසිම ගැටලුවක් වුණේ නැහැ මෙතන එනකම්ම. ඔව් තව දෙයක් කියන්න ඕනේ මේ මෙතනට එන්න ටිකට් ගන්න ඕනේ. තමන්ගේ වාහනේ එනවා නම් වාහනට 100ක් වෙනවා. ඒ වගේම එක්කෙනෙකුට ටිකට් එක 50ක් විතර වෙනවා. ඔහොම තමයි ඉතින් මෙතන තියෙන විස්තර. එහෙනම් අපි අතලටම ගිහිල්ලා බලමු කොහොමද කියලා. ඔන්න එහෙනම් දැන් අපි ඉන්නේ අම්බුලාවේ. ඉතින් අම්බුලාවෙන් පස්සේ අපි ආයෙ කොහොමද යන්නේ කෙලින්ම ගෙදර. ඒ කියන්නේ අපේ වීඩියෝ එක අදින් එන්න වෙනවා. ඒ වගේම දැන් කැන්ඩි වල ගොඩක් ප්ලේසස් වලට අපි ගියා. ඒ වගේම ඔයාලා කැන්ඩි වලට එනවා නම් අනිවාර්යෙන් මේ ප්ලේසස් වලට යන්න මිසින් කරගන්න එපා. ඒ හැම දෙයකම සුන්දරත්වය විඳ ගන්න ඔයාලා අනිවාර්යෙන්ම. ඒ වගේම අපි වීඩියෝ එක බලලා අනිවාර්යෙන් කමෙන්ට් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම අපේ Instagram එක ෆලෝ කරන්න, Facebook page එක like කරන්න අමතක කරන්න එපා. එහෙනම් හැමෝටම goodbye.